iBoon කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමදේම මේ සෙල් ලයිෆ් ටෙක් YouTube channel එකේ තවත් අලුත් මලුත් ටෙක් වැඩකට ඔයාලා දකින්න ඇති අපේ thumbnail එකේ තියෙන විදිහට 2022 අවුරුද්දට ගැලපෙන පට්ටම ඇප් ආක රිවිව් එකක් තමයි අද අරන් ඉවිල්ලා තියෙන්නේ. එහෙනම් වැඩි කතා කරන්න නැත්නම් වීඩියෝට යන්න කලින් ඔයාලට මතක් කරන්න ඕනේ අනිවාර්යෙන් අපිව subscribe කරගන්න. බෙල් අයිකන් එක ප්‍රෙස් කරලා තියාගන්න අපේ වීඩියෝස් ඔයාලලාගෙනම ගෙන්න ගන්න. ඒත් එක්කම ඔයාලා මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න කියලා මම ඉල්ලනවා. මොකද මේක කරන පොඩි සෙටිං එක පවා ඔයාලට වැදගත් වෙන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එකකින් හම්බෙමු. දෙදස් විසි දෙක අවුරුද්දට ගෙන ඇප් පහෙන් මුල් මැප් එක විදිහට මම ඔයාලට හඳුන්වලා දෙන්නේ Notch BB කියන ඔයාලට මේ උඩින් පේන ඇප් එක. මේ ඇප් එක සාමාන්‍යයෙන් ඔයාලට එදිනෙදා වැඩ කරන බිසි කෙනෙක්ට නම් උපරියටම ගැලපෙන ඇප් එකක්. අපි නම් වැඩි කතා නැතුව ඇප් එකට එන්ටර් වෙලා බලමු කොහොමද කියලා. මේ විදිහට Notch BB කියන ඇප් එක මුලින්ම ඕපන් කරන කෙනෙක්ට උනත් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. මේකේ ඇඩ් ප්ලේ වේ ගණන් ගන්න එපා. මේකේ ඕවර්ලේ කියලා තියෙනවාට මේ සෙටිං එක හදාගන්න නම් ඕවර්ලේ එකට යන්න ඕනේ. ඕවර්ලේ කියන එකට පස්සේ වගේ Notch එක මේකේ සාමාන්‍යයෙන් හොඳ ෆෝන් හැම ෆෝන් එකම වගේ Notch එක මෙතන පෙන්නනවා. මගේ ෆෝන් එකේ Notch එක මේක මම හිතන විදිහට ඔයාට මේක පෙන්නයි. මගේ දැන් මේ ස්ක්‍රීන් රෙකෝඩ් එක කරන හින්දා ඔයාලට කොහොම පෙන්නයිද දන්නේ. මගේ ෆෝන් එක Android 2S එක. මේක Notch එක මෙහෙම තියෙන්නේ. මේක ඇප්ලයි කරනවා. රුත් ප්ලේ වෙනවා. ඉතින් ගණන් ගන්න බෑ මොකද මම ඔන්ලයින් ඉන්නේ මේ වෙලාවේ. මේ වීඩියෝ එක ගන්නේ Wi-Fi on එකේ තියාගෙන ඔයාලට පෙන්නනවා. මේ විදිහට තමයි මේකේ සෙටිං එක හදාගන්න තියෙන්නේ. ඔයාලට මෙතන පෙන්නනවා ඇති ඔයාලට මේ මෙතන පෙන්නයි මගේ ඔයාලට මෙතන පෙන්වන්න ඇති මේ මෙතන නාගේ Notch එක උඩින් ගානට හරියටම මගේ බැටරි කැපැසිටි එක පෙන්නනවා. මගේ දැන් බැටරි තියෙන 166 වගේ එකක් පෙන්නනවා. මේකේ තියෙනවා කලර් චේන්ජස් කියලා අපි ඒකට ගිහින් බලමු මේක කොහොමද පෙන්වන්නේ කියලා. 100යි 75 අතර නම් green color එක. ඒ වගේම 75 50 අතර නම් 50 30 අතර නම් වගේ වල පේනවා එක එක කලර්ස් තියෙනවා. මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට එහෙනම් මේකත් 2022 අවුරුද්දට ගැලපෙන සුපිරි ඇප් එකක් කියලා මම හිතනවා. ගොඩ පිසි කෙනෙක්ට මේක වටනවා. අපි එහෙනම් ඊළඟ ඇප් එකට යමු. තියෙන දෙවෙනි ඇප් එක විදිහට මම ඔයාලට කියන්න හදන්නේ හි ට්‍රාන්ස්ලේටර් කියන මේ ඇප් එක. මේ ඇප් එකත් එදින වැඩ කරද්දි මාරම පහසු ඇප් එකක්. මේක මාත් යූස් කරනවා. මේක පට්ට ලේසි ට්‍රාන්ස්ලේට් කරන්න. මේක ඔයාලට වැඩි කතා කරනකොට අපි ඇප් එකට ගිහින් බලමු මේක කොහොමද සෙටින්ග්ස් මොනවද හදාගන්න තියෙන්නේ කියලා. මේ විදිහට ඇප් එකට එන්න පස්සේ ඉන්ටර්ෆේස් එක මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ටික වෙලාවක් ලෝඩ් වෙන්නයි. මේකේ සමහරක් විට ඇඩ් ප්ලේ වෙයි. මේ විදිහට එන්ටර් වෙන්න ටික වෙලාවක් යනවා මේකට. මේක එන්ටර් වුණාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ඉන්ටර්ෆේස් එකේ ඔයාලට පේනවා උඩින්ම ලැන්ග්වේජස් දෙකක් තියෙනවා. මේකේ ඔයාලට තෝරන්න. මෙන්න මෙතන බලන්න හින්දි ඉංග්‍රීසි කියලා දෙකක් තියෙනවා. මේ තියෙන ට්‍රාන්ස්ලේටර් ලැන්ග්වේජ් දෙක අපිට ඕන ලැන්ග්වේජ් එක මෙතන හදාගන්න පුළුවන්. මම මෙතන සිංහල කියලා දෙනවා. සිංහල කියලා දෙන්න පස්සේ සිංහල ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් වෙනවා. ඉංග්‍රීසි සිංහල වලට ට්‍රාන්ස්ලේට් වෙනවා. ඔයාලට කැමති ලැන්ග්වේජ් එක දෙන්න පුළුවන්. මෙතන ඒක කරලා මේ ඔක්කොම සෙටින් හදලා මේ turn on accessibility කියලා තියෙනවා. ඒක උඩ ක්ලික් කරලා පස්සේ මේකේ සෙටින් එක ඔන් කරගන්න වෙන පුළුවන්. මෙතන installed services කියන එක ගිහිල්ලා මේ ට්‍රාන්ස්ලේටර් කියන එකට සෙටිං එක ඔන් කරගන්න ඕනේ. allow දෙන්න. එච්චර මේක හදාගන්න තියෙන එකම සෙටිං එක මේක විතරයි. ඊට පස්සේ මේ විදිහට power button එක වගේ තියෙනවා. ඒක ඔන් කරගෙන ඉතරයි තියෙන්නේ. ඇඩ් ප්ලේ වෙනවා. මෙන්න මෙතන මේ තියෙන මේ මෙතන බලා ගන්න පුළුවන් වෙන power button එක ඔන් කරගන්න. ඒක ඔන් කරලා පස්සේ දැන් ඔයාලට ඕන පොඩි icon එකක් වගේ එකක් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. අපි මේක ට්‍රාන්ස්ලේට් කරලා බලමු. ඔයාලට බලන්න පුළුවන් මම දැන් ඉන්නේ Google එකේ search bar එක උඩ. මෙතන තියෙන දෙයක් අපි ට්‍රාන්ස්ලේට් කරලා බලමු. මේ විදිහට එක දැන් ආවට පස්සේ එක තැනක උඩ මෙහෙම තියාගත්තට පස්සේ ඒක ට්‍රාන්ස්ලේට් වෙනවා. ඔයාලට බලන්න පුළුවන් මේකේ තව තියෙනවා. මේක ෆෝන් එකේ ස්ක්‍රීන් එකම සම්පූර්ණ මේ ස්ක්‍රීන් එකම සම්පූර්ණයෙන් ට්‍රාන්ස්ලේට් කරන්න හැක් තියෙනවා. තව ෆොටෝ එකක් කරන් ට්‍රාන්ස්ලේට් කරන්න හැක් තියෙනවා. ඒ වගේ එක එක සෙටින්ග්ස් ගොඩක් තියෙනවා. අපි නම් පොඩ්ඩක් ට්‍රාන්ස්ලේට් කරලා බලමු. මොකක් හරි එකක් ටයිප් කරලා
මම මේ විදිහට දෙයක් ටයිප් කරගත්තා. අපි බලමු මේක ට්‍රාන්ස්ලේට් වෙනවද කියලා. මේ විදිහට ඒක ඇදන් ඇවිල්ලා මෙහෙම තියලා ටික වෙලාවක් තියලා අත්හැරියට පස්සේ වල පේනවා ඊටමත් පහසුවෙන් මේක ට්‍රාන්ස්ලේට් වෙනවා. මේ ඇප් එකත් ඔයාලට ඉදින්දා වැඩ කරද්දී පට්ටම පහසු ඇප් එකක්. එහෙනම් ඊළඟ ඇප් එක මොකක්ද කියලා බලමු. මේ ඇප්ලිකේෂන් එක තමයි disable touch කියන මේ තුන්වෙනියට බලාගන්න පුළුවන් වෙන ඇප්ලිකේෂන් එක. මේකත් ඉතාමත් වැදගත් ඇප්ලිකේෂන් එකක්. මේකෙන් වෙන දේ KTM කරොත් කිව්වොත් ඔයා සාමාන්‍ය YouTube වීඩියෝ බලබල ඉන්න කෙනෙක් නම් නිකන් තමන්ගේ ඇඟිල්ල වැදිලා වෙන වීඩියෝ එකක් ප්ලේ වෙන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් ගොඩක් කටට වෙන දෙයක්. ඒ කියන්නේ දැන් තමන් විනාඩි 20ක් තියා බලලා යන්තම් හොයාගත්ත වීඩියෝ එකක් නිකන් වෙන වීඩියෝ එකක් ඇඟිල්ල ටච් එකක් අදිච්ච ගමන් ප්ලේ වෙන්න පුළුවන්. ඒක නවත්තන්න මේක තමයි සුපිරි මැප් එක. මේ ඇප් එකේ මොකක්ද වෙන්නේ කියලා අපි disable touch කියන ඇප් එකට එන්ටර් වෙලා බලමු. එහෙනම් මේ විදිහට මේකට එන්ටර් වෙලා මේ විදිහට permission ටිකට allow දීලා enable touch control කියන එක ක්ලික් කරන්න ඕනේ. ඔයාලට මේ උඩින් පේන notification එකක් ආවා disable touch enable touch cancel කියලා තුනක් පේන්නේ නැති. අපි එහෙනම් මේක use කරන්නේ කොහොමද කියලා හරිය විදිහටම බලමු. ඔයා මේ විදිහට ඔයා මුලින්ම YouTube එකට ඇවිල්ලා බලමු. මේ විදිහට YouTube එකට එන්ටර් වුණාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙනවා. අපි බලමු මේක. මේ විදිහට ගිහිල්ලා වීඩියෝ ප්ලේ කරලා බලමු. හරියටම කොහොමද මේක යූස් කරන්න කියලා. අපි මේ විදිහට ඔන්න මේ විදිහට වීඩියෝ ප්ලේ කරනවා. මේ වීඩියෝ එකේ ඔයාලා ප්ලේ වෙනවා පේනවා. දැන් හදිසියවත් මම කිව්ව විදිහට වුණා නම් දැන් මේ වීඩියෝ එක බාගට ප්ලේ වෙ විදිහදී මේ channels මේ වගේ වීඩියෝ එකක් අත වැදිලා අපහ ප්ලේ වෙනවා. ඒක නවත්ත ගන්න පුළුවන් සුපිරි මැප් එක තමයි අර ඇප් එක. ඒකට දැන් කරන්න තියෙන්නේ මේ විදිහට notification bar එක ඇදලා touch control panel කියන මෙතන තියෙන setting එක disable touch කියන එක. disable touch කරාට පස්සේ ඔයාලට දැන් ඕන මේ වීඩියෝ ප්ලේ වෙද්දී මේ කොච්චර මේව touch කරත් ඒක touch වෙන්නේ නැහැ. ඒක විතර touch වෙන notification panel එක නම් ඇදෙනවා. ඒකල ඒක හදාගන්නේ මේ විදිහට touch control වලට ගිහිල්ලා මේ touch control වලට ගිහිල්ලා enable touch කියන එක දුන්නාට පස්සේ එතකොට අපෝ මේක ඔක්කොම මේ විදිහට නිකම්ම ප්ලේ වෙනවා. අපි නම් ඊළඟ ඇප් එක මොකක්ද කියලා බලමු. ඒකේ තියෙන හතරවෙනි ඇප්ලිකේෂන් විදිහට මම තෝරගත්තේ split screen කියන මෙන්න මේ හතරවෙනියට බලා ගන්න පුළුවන් වෙන ඇප්ලිකේෂන් එක. මේක හරියටම කිව්වොත් multitasking app එකක්. ඔයාලට අපි වීඩියෝ කරලා දීපු මාතක ඇති multitasking ගැන screen එකේ app 3-4 පාවිච්චි කරන්න පුළුවන් කියන එක. හරියටම කිව්වොත් මෙන්න මේකත් multitasking app එකක්. මේකේ කොහොමද settings හදාගන්නේ කියලා අපි app එකට enter වෙලාම බලමු. මේ විදිහට multitasking app එකට enter වුණාට පස්සේ ඔයාලට මේ වගේ interface එක බලා ගන්න පුළුවන් වෙනවා. ටික වෙලාවක් load වෙනවා මෙන්න මේ විදිහටම. මේකේ ටැබ් play වේද කියන්න බෑ මොකද online ඉන්නවා. මේක next දෙන්න ඕනේ. ඊට පස්සේ done කරන්න ඕනේ. ඔයාලට දෙයක් ලැබුණා. enable service කියලා ඔයාලට මෙතන උඩින්ම ටික එකක් බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මෙතන ටික එක පේනවා. එන්නේ ටික එක enable කරන්න ඕනේ. enable කරනදී ඔයාලට settings වලට install මෙතනින් ඔයා install services වලට ගිහිල්ලා split screen කියන මේ app එක enable කරන්න ඕනේ. allow දෙන්න. ඊට පස්සේ back වෙන්න විතරයි ඔයාලට තියෙන්නේ. ඔයාලට දැන් මේක setting එක enable වෙලා තියෙන්නේ. multi windows කියන එක ඔයාලට පේනවා. multi windows කියන එක මේ විදිහට allow දෙන්න permission දෙන්න. හරි multi windows කියන එක දැන් ඉතින් මේ වගේ permission ටික දුන්නාට පස්සේ ඒකත් enable වුණා. දැන් අපි home button එක උලා back කරලා බලමු කොහොමද කියලා. ඔයාලට පේනවා මෙතනත් assistant menu එක වගේම පොඩි icon එකක් පේනවා. මේකෙන් තමයි අපි වැඩේ කරන්නේ. මෙතන පේනවා ඔයාලට app ටික. මෙතන Chrome setup එක ඊට පස්සේ calculator වගේ app ගොඩක් ඔයාලට මේකේ දීලා තියෙනවා. අපිට app වෙනස් කරන්න පුළුවන්. මේ වගේ අපිට app ගොඩක් මේ multitasking එකෙත් open කරගන්න පුළුවන්. මේක අර setting එක වැඩ කරපු නැති අයට ගොඩක් use වෙයි. එහෙනම් අපි අන්තිම app එක, ඒ කියන්නේ පස්වෙනි app එකත් මොකක්ද කියලා බලමු. පස්වෙනි app එක විදිහට අපි තෝරගෙන තියෙන්නේ clap to find කියන මෙන්න මේ application එක. ඔයාලට මේ list පෙරලිමේ තියෙන අන්තිම application එක බලා ගන්න පුළුවන් වෙනවා. මේ application එකේ වෙන දේ
මට දැන් කිව්වොත් එම හරියටම කිව්වොත් මේකින් අපුඩියක් ගැහුවොත් ඔයාගේ ෆෝන් එක අපුඩිය ඇහෙනවා නම් ඒ ෆෝන් එක සයිලන්ඩක් වැදින ගමන් ෆ්ලෑෂර් එක ඔන්න ඔෆ් වෙවි පත්තු වෙනවා. මේක තමයි සරලම වෙන්නේ මේකෙන්. ඒ කියන්නේ ෆෝන් එක අපුඩියක් ගහලා හොයාගන්න පුළුවන් වෙනවා ෆෝන් එක නැති වුණත්. එහෙමත් නැත්නම් පිසල්ලක් ගහලා හරි මේ ෆෝන් එක හොයාගන්න පුළුවන් වෙනවා. ඒක සෙටිං එක හදන්න cap to find කියන ඇප්ලිකේෂන් එක මේ විදිහට ඕපන් කරගෙන ඒක ඕපන් කරද්දී පළවෙනි තට ඕපන් කරන එකට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලන්න පුළුවන් වෙන්නේ. loading මේ ඇප්ලිකේෂන් එකත් ගොඩක් වටින ඇප්ලිකේෂන් එකක්. මේක බයි ගන්න කියලා මේ බයි ගන්න නම් මේ කතරේ ඔබලා බැක් වෙනවා. ඔයා මේක ගොඩක් යූස් කරන කෙනෙක් නම් බයි කරාට මේක පාඩු වෙන්නේ නැහැ. මේ ප්‍රොමෝෂන් එකක් තියෙනවා. ඔයාලට පේනවා උඩම පොලිමේ වම් පැත්තේ තියෙනවා clap to find කියලා ඔප්ෂන් එකක්. ඒක accept and continue දීලා අපිට join වෙන්න තියෙන මේක ඉතින් අපිට on කරගත්තට පස්සේ ෆෝන් එක ළඟට හරි කොහේ හරි තිබිලා අපිට අපුඩියක් ඇහෙන්න දුරින් තිබ්බනම් මේක අනිවාර්යෙන් වැඩ කරනවා. මේක මම මොකද යූස් කරන ඇප් එකකින්ද කියන්නේ මේක අපිට ඔඩියෝ සෙටින්ග්ස් හදාගන්න පුළුවන්. යට ඔඩියෝ ගිහිල්ලා මේක ටිකක් සයිලන්ට් එක වදිනවා ටිකක් සැර සයිලන්ට් එක. මෙන්න මේ ඇප් එක තමයි මම 2022 අවුරුද්දේට ඔයාලට ගොඩක් යූස්ෆුල් වෙනවා කියලා හිතපු ඇප් එකක්. ගොඩක් වටිනවා කියලා හිතපු ඇප් එකක්. මේකේ ඔයාලගේ අදහස් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. පල්ලා කමෙන්ට් සෙක්ෂන් එක ඕපන් එකේ තියෙන්නේ. අනිවාර්යෙන් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, යාළුවන්ට දැනගන්න, ෂෙයා කරන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි මේ වගේම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.